සුබ දවසක්. අද මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මෝටර් එක කොහොමද සර්විස් කරගන්නේ කියලා. මේකේ මේ මෝටරේ ඔයිල් ලීක් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ ගියර් මෝටරේ ඔයිල් සීල් එක ගිහිල්ලා මේ මෝටරේ හරහා තමයි ඔයිල් ලීක් එක වෙන්නේ. අපි බලමු කොහොමද මේක මේ ගලවගෙන සර්විස් එකක් දෙන්නේ කියලා. යාළුවනේ අපි කනෙක්ෂන් නම් ගලව ගත්තා. යාළුවනේ මේ තියෙන මේ මෝටරේ ෆෑන් එක මේක වෙනම තමයි මේ ෆික්ස් කරන්න තියෙන්නේ. මොකද මේක මේ VFD එකෙන් දුවන මෝටර යන්නේ හිමීට කරකෙන්නේ. එඳා මේ මෝටරේ තියෙන ෆෑන් එකෙන්ම මේකේ කූල් කරන්න බෑ. එඳා වෙනම පිටින් එක්ස්ටර්නල් ෆෑන් එකක් සවි කරලා තියෙනවා. මේ ටික අපි රෙදි කෑල්ලකින් පීදගෙන ඉමු. හරි යාළුවනේ දැන් ඉතින් මෝටරේ තියෙන මං කලින් කිව්වනේ මේක පීදාන්න ඕනේ කියලා රෙදි කෑල්ලේ. අපි පීදාමු. මුලින්ම මේ ටික රෙදි කෑල්ලෙන් පීද ගන්න ඕන. ඊට පස්සේ පෙට්‍රල් වලින් තමයි මේක හොදන්නේ. පෙට්‍රල් වලින් හොඳට හොද ගන්නත් ඕන. දැන් ගෙවල් වල මේ වගේ දෙයක් වෙන්නේ නැහැ. මොකද ගෙවල් වල ඔයිල් නැහනේ. දැන් මේක ගියර් බොක්ස් එකේ ලීක් වෙච්ච එකන්නේ. දැන් ගෙදරක නම් මේ වගේ වතුර මෝටරේ තමයි මෙහෙම වෙන්නේ. වතුර යනවා. ගම් වතුර යට වෙනවා. ඒකට ඒ වගේ වෙලාවක මෝටරේ ඔන් කරන්න නරකයි. මේ වගේ වෙන් කරගෙන පෙට්‍රල් දාලා තමයි හොද ගන්නවා. ඉතින් අපි රෙදි කෑල්ලෙන් මේ ඔයිල් ටික අයින් කරගමු. රෙදි කෑල්ලෙන් පිටගෙන තියෙන්නේ. ඊළඟට මේ දැන් පෙට්‍රල් දාලා හොඳට මේක හොද ගන්නවා. අපි හොදගෙන බලමු. දැන් තියෙන්නේ පෙට්‍රල් ගෙනාවා යාළුවනේ. දැන් පෙට්‍රල් දාලා මේක හොඳට හොද ගන්න ඕන. මෝටරේ කප් එකත් මේ විදිහට හොඳට හොද ගන්න පෙට්‍රල් එක. මේ ආකාරයට මෝටරේ අනිත් පැත්තත් හරවලා මේ පැත්තත් හොඳට පින්සලෙන් පෙට්‍රලින් හොඳට හොදන්න. බොක්ස් එකත් හොඳට හොද ගන්න ඕන පෙට්‍රල් වලින්. හරි අපි දැන් පෙට්‍රල් වලින් හොඳට හොදගෙන ඉවරයි. මේකට හුලන් කම්ප්‍රෙෂර් හුලන් ටිකක් ඇල්ලුවා නම් තවත් වඩාත් හොඳයි. අපි හුලන් ටිකක් අල්ලගන්න යමු.
යාළුවෝ දැන් අපි පෙට්‍රෝලෙන් මේක හොඳට හොදගෙන තියෙන්නේ. හුලන් ටිකකුත් ඇල්ලුවා. අපි ඊළඟට මෝටර් රෝටර් එකයි ගියර් බොක්ස් එකයි ඔක්කොම සම්බන්ධ කරගෙන හම්බ වෙමු. හරි අපි දැන් මේ මෝටරේ ගියර් බොක්ස් එක හයි කරගෙන තියෙන්නේ. අපි දැන් කනෙක්ෂන් උත් දීලා තියෙන්නේ. මොකද මේක හදිස්සිය වෙච්ච වැඩක්. ඉතින් මට මේ ඔයගොල්ලන්ට කියන්න බැරිුණා මේකේ ගියර් බොක්ස් එක ගලන හැටි, එතකොට බෙයාරින් පුල කරගන්න හැටි. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම ගේන්නම් මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. අපි දැන් මේක හයි කරගත්ත පස්සේ මේක දැන් අපි පෙට්‍රල් දාලා හේදුවානේ. ඉතින් අපි මේක ටෙස්ට් එකක් කරන්න ඕනේ. මොකද දැන් අපි පෙට්‍රල් දාලා හේදුවා, මෝටරේ අනිත් පැත්ත හැරෙව්වා. එතකොට ඔහොම කරද්දී මෝටරේ වයින්ඩින් ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් අපි කන්ෆර්ම් කරගන්න ඕන එහෙම උනේ නැහැ කියලා. ඉතින් පොඩි ටෙස්ට් එකක් කරනවා මෙගා ටෙස්ට් එක. ඉතින් මම ළඟ මෙගා ටෙස්ට් එකක් නැහැ. ඒ වෙනුවට මම මල්ටිමීටරෙන් තමයි චෙක් කරන්නේ කන්ටිනියුටි බොඩියත් එක්ක කොහමද මේ සම්බන්ධයක් තියෙනවද කියලා. ඒක බොඩියත් එක්ක සම්බන්ධයක් තියෙන්න බෑ මේකේ. හරිනම් මේ බ්‍රිජ් එකත් රිමූව් කළා මේ කනෙක්ෂන් ඔක්කොම රිමූව් කරලා බලන්න ඕන. දැනට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉස්සරහ වීඩියෝෙන් මම පෙන්නන්නම් මේක ටෙස්ට් එකක් කියන්නේ මොකද්ද, ආයි මෝටරේ කොහොමද මේක ටෙස්ට් එකක් කරගන්නේ කියලා. දැනට අපි බලමු. මේක වයින්ඩින් එකක් පෙන්වනවා 6.1යි 6.1යි 6.1යි. දැන් වයින්ඩින් අවුලක් නැහැ. ඒත් එක්කම වයින්ඩින් ටු බොඩියත් බලන්න ඕන. බොඩියට එක ප්‍රොබ්ලයක් තියලා බලන්න. හදිස්සියේ මෙහෙම මේ ඕම්ස් වගේ පෙන්නනවා නම් වැරදීමක් තියෙන කොහේ හරි එක්ක වයින්ඩින් එක ඩැමේජ් වෙලා බොඩියට ලීක් වෙනවා. එහෙම තියෙද්දි ඔන් කරන්න නරකයි. ඉතින් එමත් ආයි රීවයින්ඩින් තමයි කරන්න වෙන්නේ. එක්ක සෙලක්ට් කරලා බේර ගන්න පුළුවන්. අදට එච්චරයි මගේ යාළුවනේ. ඉතින් මේ ඉතිරි වීඩියෝ එකෙන් අපි හමු වෙමු. ඊළඟ වීඩියෝ මම පෙන්නන්නම් කොහමද මෝටරේ කොහමද එනේ පවා ගලව ගන්න විදිය සමග මේ එන ගලවන්න බෑ මේ මලකට කාලා. රේසර් එකක් ගලව ගන්න ඉතින් ඕවා එකින් එක මම කියලා දෙන්න. ඉතින් මට මේ වීඩියෝ එකේ තැනින් තැන තමයි ගේන්න උනේ. මොකද මේක එමර්ජන්සි වර්ක් එකක් ඉඳලා. හරි හැමෝටම එන සුබ දවසක්.